Conquer the world after A-levels. Join IIT. Register now. මම උදේ 6ට ගිහිල්ලා මේ පම් එක වැඩ කරන්නේ නෑ, පෙට්‍රල් පිටිපස්ස ගිහිල්ලා නෑ, කාබිරේටර් එක එන්ජින් වැඩ කරන්නේ නෑ. පස්සේ මම ඔක්කොම චෙක් කරලා මේ තමයි කේස් එක. මම මකරගම ගිහිල්ලා මේ පෙට්‍රල් පම්ප් එක අරන් එනවා. බිලක් තියෙනවා 4200ක් මේක. අරන් එන්න මේ මාර කරනවා. මේ පටන් ගන්න මම මාර කරනවා. මාර කරලා මේ දාන්න වෙලාවේ මේ සොකට් තියෙන මේ බයරින් කනෙක්ෂන් කියලා. ඒ මොන එකට හරි අවුල ආවොත් කෙලින්ම පෙට්‍රල් ටැංක් එක පොඩ්ඩක් තමයි හින්දලා ඉස්සර එනවා. පොඩ්ඩක් අර පොඩි හින්දලා එක. මම වතුර ගානක වතුරුත් දැම්මා, අර රෙදි කෑල්ල ඒක දැන් ඒක හරියන්නේ ඒක අඩුවක් පෙට්‍රල් එක ගියා. මං දැන් එළිය යනවා.